ब्रह्माच्य सहंपति कतंजलि अंदिवरम आयाचता संदिट्ट संत परजक्क जातिका देशेतु धम्मं अनुकंपि मम पजं සහම්පති බ්‍රහ්මරාජා ඇතුළු සියලු දිව්‍ය බ්‍රහ්ම පිරිසට සද්ධර්ම ශ්‍රවණය සඳහා ආරාධනා කරන අතරම අප සියලු දෙනා කෙරෙහි මහත් වූ අනුකම්පාවෙන් මේ ශ්‍රී සද්ධර්මය දේශනා කරන මෙන් ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ දෙපා නමද ආරාධනා කර සිටිමු. සාදු සාදු සාදු. අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං ධම්මං සංඝං නමස්සාමි. යං වේදේති තං සංජානාති යං සංජානාති තං විතක්කේති යං විතක්කේති තං පපංචේති යම් පපංචේති තතෝ නිදානං පපංච සංඥා සංඛා සමුදා චරಂತಿ තීති. මහා සංඝරත්නයේ ප්‍රධාන පින්වත්නයන්ගෙන් අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, සතිපට්ඨාන සූත්‍රය කේන්ද්‍රගත කරගත් භාවනා උපදේශ මාලාවේ 29 වෙනි දේශනයයි මේ සිද්ධ වෙන්නේ. පහුගිය සතියේට නිමාවක් දකින්නකොට ඔයයන්ට මතක ඇති අපි අර සිතුවිල්ල ගැන බොහෝ විස්තර සාකච්ඡාවට ලක් කළා. භාවනාව තුළදී තමයි ඒ සිතුවිල්ලේ තියෙන වෙනස්කම් ටික අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ කියන විදිය අපි කතා කළා. නැවතත් වතාවක් එක මතක් කරොත් සමහර වෙලාවට අපි යම් යම් වූ සිතුවිලි බැහැර කරන්න ඕන කියන අදහසින් ගොඩක් කාලයක් මේ මත යෙදිලා කටයුතු කරන්න පුළුවන්. හැබැයි සමහර සිතුවිලි අපිට එනවා ආපු ගමන් යන්න බලාගෙන. එවන් වූ සිතුවිලි සඳහා මහා ලොකු බලවේගයක් හෝ මහා ලොකු ශක්තියක් යොදවන්නට නූමනයි ඇත්තටම කියනවා. නමුත් තවත් සමහර සිතුවිලි තියෙනවා ඒවා අපි කාට ආවට අරතරම් විගහට ඉක්මනකට යන්නේ නැහැ. අපි එතකොට උත්සුක වෙන්න ඕන ඒ විගහට අපෙන් අයින් වෙන්නේ නැති සිතුවිලි ටික හඳුනාගෙන ඒවා එක්ක කටයුතු කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න. ඊට අමතරව තවත් සමහර සිතුවිලි තියෙනවා අපිට ඒ වගේ සිතුවිලි ආවම අපි බොහොම ආදරෙන් වැළඳ ගන්නවා. ඒව තියාගන්න කල්පනා කරන අයින් කරන්න හිතන්නේ නැහැ. නමුත් පසු කාලීනව ඒ අපි හිතේ තියාගත්ත පළපදියම් කරපු නැවත නැවත සිහිපත් කරපු සිතුවිලිම තමයි අපිට දුක් කරදර ගෙනල්ලා දෙන්නේ හෝ ගෙනල්ලා දීලා තියෙන්නේ කියන එක අහු වෙන්න පටන් ගන්න පුළුවන්. ඉතින් ඔය කියන සිතුවිල්ල සහ එම සිතුවිල්ල හඳුනා ගැනීම මත අපි දුක හදාගන්න එක හෝ ඒ දුකින් නිදහස් වෙන එක අපිට තීරණය කරන්න පුළුවන්කමක් හම්බ වෙනවා. මොකද පින්තුනේ සමහර සිතුවිලි තියෙනවා ඒවා අපිව දුකට අරගෙන යනවා. සමහර සිතුවිලි තියෙනවා ඒවා අපිව
දුකකට නැති වෙනත් පැත්තකට අරගෙන යනවා. සමහරක් විට අපි හිතන්න කැමති පැත්තක් වෙන්නත් පුළුවන්. ඒකට අපි කියමුකෝ සැපට කියලා. එහෙනම් අපි බලාපොරොත්තු වෙන මොකක් හරි ඌමනාවක පැත්තකට ඒ සිතුවිලි අරන් යනවා. තවත් සමහර සිතුවිලි තියෙනවා අපිව උපේක්ෂාවකටත් අරගෙන යනවා. අයත් මතක් කරලා බලන්න සමහර කාරණා හිතට ආවම අපේ හිතම අපිට කතා කරලා කියාවි නෑ ඔහොම කරන එක හොඳ නෑ. ඔහොම හිතන එක හොඳ නෑ. මේ විදිහට අදහස් තියෙන එක හොඳ නෑ. කියලා අපේ හිතම අපිට මතක් කරලා දෙනවා ඒ අර ධර්මයේ පුරුදු කරලා තියෙන එකේ පෙර පින හින්දා තමයි. ඔකට තමයි පෙර පින් ඇත්තෝ වෙන්න ඕන කියලා කියන්නේ. වෙන මොනාවත් නෙමෙයි මේ එතකොට පින වෙලා තියෙන්නේ. දහමක් අහලා ශ්‍රවණය කරලා ඒක ධාරණය කරගත්ත පින තමයි මේ ඕන වෙන්නේ. ඒ පිනයි එතකොට මේ ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. එතකොට අපිට දැන් හම්බ වෙනවා මේ කියන සිතුවිලි එක්කෝ අපි දුකකට අරන් යනවා එහෙම නැත්නම් සැපතකටත් පිනිනවා එහෙමත් නැතිනම් තරහ විදිහට උපේක්ෂාවක් වගේ ඒ පැත්තකටත් අරගෙන යනවා. නොදැනුවත්වම හෝ මොකක් හරි විදිහකට සතිපට්ඨානය පුරුදු කරන හන්දා අපි පළවෙනියෙන්ම ඉගෙන ගත්තේ සිහියෙන් ඉන්නේ කොහොමද කියලා වර්තමාන මොහොතේ හිත තියාගන්නේ කොහොමද කියලා ඊට පස්සේ අහුණා ඒකට තියෙන කරදර ඕකෙන් ප්‍රධානම එකක් වුණා සිතුවිල්ලක් කල්පනා කරන එක. දැන් මේ සිතුවිල්ලෙත් බලනකොට තියෙන ප්‍රභේද වෙනස්කම් තියෙනවා. ඒ වෙනස්කම් අතර ගේසතිය කතා කළා සමහර සිතුවිලි තියෙනවා ආපු ගමන් යනවා. සමහර සිතුවිලි තියෙනවා ඒව එනවට අපි කැමති නෑ. සමහර සිතුවිලි තියෙනවා ඒවා එක්කන් ඉන්නත් අපි කැමති. ඊටමතා හරි ගෙන්න ගන්න කැමති. සමහරක් වෙලාවට එන්නේ නෑ. සමහර සිතුවිලි තියෙනවා ආවා යන්නේ නෑ. කාලයක් හිතේ ඉතින් එහෙට මෙහෙට පෙරලි තියෙනවා අපිට පුදුමාකාර විදිහේ වද වේදනාවල් දෙනවා. හැබැයි සතිපට්ඨානයේ හින්දා අපිට දැන් අවස්ථාවක් තියෙනවා අපිට දැන් ප්‍රධාන කරගන්න හෝ ස්ථීර හැටියට පවත්වා ගන්නට අරමුණක් ඕනේ නැහැ. මේ වෙනකොට සතිපට්ඨානය කියන එකේ උණුහුම අතේරිලා තියෙන්න ඕන. සතිපට්ඨානය කියලා කියන්නේ එක අරමුණක් මත දීර්ඝ කාලයක් හිත පිහිටුවාගෙන තබා ගැනීම නම් නොවේ කියන එක. ඒක වෙන්නත් පුළුවන්. නමුත් මේ මොහොත තුල තියෙන්නේ මොකක්ද? ඉස්මතු වෙන්නේ මොකක්ද? ඒ දේත් එක්ක සතියෙන් ඉන්නවා, සිහියෙන් ඉන්නවා, අවධානයෙන් ඉන්නවා කියන එක තේරෙන්න කරලා තියෙනවා නම් හොඳයි. එතකොට ආනාපානයම හොයන්නේ නෑ මේකේ නම්. වෙනමම සිතුවිල්ලක්ම හොයන්නේ නෑ. සද්ද බද්ද නැති තැනක්ම හොයන්නේ නෑ. වද වේදනාවල් නැති ශරීරයක්ම හොයන්නේ නෑ. ඒ ඔක්කොම තීච්චාව. ඒව හොඳයි තියෙන එක. ඔක්කොම ටික අර හේනේ පුරණායක හඳුරු කියනවා වගේ ඕරණයට දාන දර වගේ තමයි. ඔක්කොම ටික පුච්චලා දානවා සතිය තුලින්. ඒ හැම එකම ප්‍රයෝජනයිමයි. එතකොට මේ හැම එකක්ම ප්‍රයෝජනවත් වෙනවා නම් ඒකේ තේරුම මේ ලෝකයේ තියෙන දේවල් දුක් ඇති කරගන්නේව තිබ්බා වුණාට දුක කියනක මේ ලෝකයට අයිති දෙයක් වුණාට ඒ දුක් වෙන දේවල් හින්දා දුක ඇති කර ගැනීම හෝ ඒ දුක සතුටින් බාර ගැනීමේ අයිතිය අපිට හම්බ වෙනවා. ඔකට ඉංග්‍රීසියෙන් කියනවා pain is inevitable but suffering is optional කියලා. වේදනාව කියන එක දුක් ඇතිවීම කියන එක කැමති දේ නොලැබීම කියන එක අකමැති දේ ලැබීම කියන එක බලාපොරොත්තු සුන් වීම කියන එක බලාපොරොත්තු නොවන දේ සිදුවීම කියන එක මේ ලෝකෙට සාමාන්‍යයි. හැබැයි
ඒ සිද්ධ වෙන සාමාන්‍ය දිහා දැකලා එක්ක අපිට දුක් වෙන්න පුළුවන්. ඒ අංක 1 හෝ ඒ දුක සතුටින් බාර අරගෙන ජීවිතේ ඉස්සරහට යන්න පුළුවන්. මට මගේ ජීවිතේ ලැබිච්ච හොඳ උපදේශයක් තමයි මේක අපේ මල්ලි කිව්වේ ඇත්තටම කියනවනම්. හමුදුරනේ ඔබ වහන්සේට සිද්ධ වෙන කරදර ඒ එන්නේ ඒවා ඔබ වහන්සේට වදින ගල් හැටියට තීරුම් ගත්තොත් ඒ ගල අරගෙන පඩිපෙළ හදන්න කිව්වා. හරි ලස්සන කතාවක් ඒක. හරිම ලස්සනයි. ඇත්තටම අපේ ජීවිතය තුළට සිද්ධ වෙන බාධකයන් දැන් සතිපට්ඨානයේ හින්දා අපිට අවස්ථාවක් එනවා දුකක් ඇති කරගන්නේ නැති පැත්තකට හමුනවා ගන්න. දුකක් ඇති කරගන්නේ නැති ස්වභාවයකට යොමු කරගන්න. දුකක් ඇති කරගන්නේ නැති දිශාවකට හරවා ගන්න, හසුරුවා ගන්න අපිට අවස්ථාවක් එනවා. එතකොට සිතුවිල්ල වුණත් අපි සිහියෙන් ඉන්නකොට සාමාන්‍ය ජීවිතේදී වැඩ කටයුතු කරනකොට හරි කමන්නේ භාවනාවේදී හෝ සාමාන්‍ය ජීවිතේදී හෝ එන සිතුවිල්ලක් අපිට තේරුණා නම් අපි කරන වැඩක් අතරතුර ඔයතොත් දන්නවා ඒ මොකක් හරි ඒ ඇති වෙන සිතුවිල්ල ඇති උනේ හේතු ගණනාවක් එක්ක කියලා. උදාහරණයක් හැටියට ඇහැකට රූපයක් දැක්කහම ඒ දකින රූපයට හෝ දැකපු රූපයට සාපේක්ෂ හෝ සමාන වෙන විදිහේ මතකයක් තිබුණා නම් ඒ මතකේ හඳුනා ගන්න. යං වේදේති තං සංජානාති. ඒ හඳුනා ගැනීම අපිට මතකයක් බවට පරිවර්තනය කරලා දෙනවා. යං සංජානාති තං විතක්කේති. ඔන්න මතක් කරලා දෙනවා මේ වගේ එකක් තිබුණා. ඊට පස්සේ මොකද කරන්නේ? යං විතක්කේති තම් පංචේති. ඒ මතකය ආවට පස්සේ මෙහෙම එකක් තිබ්බා කියලා මතක් වුණාට පස්සේ එතනින් එහාට අපි තම් පංචේති. එතනින් එහාට අපි ඔන්න ਵਿਚාර කරන්න පටන් ගන්නවා. මේක විස්තර කරන්න ගන්නවා ඕකටම එලි කල්පනා කරනවා. යං පపంచේතේ තතෝ නිධානං පపంచ සංඥා සංඛා සමුදා චරන්ති. ඒ විචාර කරන හින්දා තමයි ඒ සිතුවිල්ල වටා තවදුරටත් එලි යන හන්දා තමයි ඒ ඇහැ හින්දා ඒ දැකපු රූපේ හින්දා තවදුරටත් අපි සකස් කරගන්න. අපිට ඕන කරන උවමනාවල් එපාවල් පස්සේ යන්නේ. කය වචනේ කියන දේවල් ටික නැවත නැවත සුරුවන්න. එතකොට මම පුතා සතිපට්ඨානයේ වඩනකොට අපි භාවනාව කරද්දී අපිට තේරෙන්න ගන්නවා අපිත් එක්ක අපි සාමයෙන් ඉන්න ඉගෙන ගත්ත අය හන්දනම් අපිට තේරෙන්න ගන්නවා මේ සිතුවිල්ල ඇතිවීමේ මුලක් තියෙනවා. ඒ මුල මගේ බලාපොරොත්තුවක් සම්පූර්ණ කරගන්නට නම් මට උමනා දෙයක් කරගන්නට නම් ඕ මට නැති වෙච්ච දෙයක් ගැන මතක් කරගන්නට නම් ඕ මට ඕන දෙයක් වැඩිපුර ලබා ගන්නට නම් ඔය මෙකී නොකී අනන්ත අප්‍රමාණ කරුණු කාරණා තියෙන්න පුළුවන්. හැබැයි සතිපට්ඨානයෙන් තමයි අල්ලලා දෙන්නේ මේකේ මුලක් තියෙනවා කියලා. සතිපට්ඨානයෙන් කියන්නේ ඕක අහුවෙන්නේ සම්පජඤ්ඤය. ඒකට පහුගිය කාලවල වල අපි කතා බහට ලක් කළා සිතවිල්ලේ පැති තුනක් අපිට අල්ලන්න පුළුවන් කියලා. අංක 1 තමයි හට ගන්නකොටම හරිම අමාරුයි එතන අල්ලන්න. ඊළඟ එක තමයි හටගෙන ඒ සිතවිල්ල බෝ වෙවි යනකොට, වැඩි වෙවි යනකොට. තවත් එකක් තමයි ඒ සිතවිල්ල එපා වෙන පැත්තෙන් දැන් ඕන නෑ කියන පැත්තෙන් එහෙම හිත යනකොට. උදාහරණයක් හැටියට ගත්තොත් එහෙම පහුගිය කාලේ අහපු සින්දුවක් ආපහු මතක් වෙනවා නම්
සමහර කාලා තියෙන්න පුළුවන් ওই සින්දුව අපි මතක් කරනවා ආය ආය මතක් කරන්න කැමති ස්වරූපයෙන්. ඒ අදහස. ඊළඟට ඕක හිතේ ගිහිල්ලා අර ටේප් එකේ වගේ ආපහු ගිහිල්ලා වලට එපා වෙනවා. ඊළඟට මේක ඔළුවේ දුවනවා අර පතෝල වගේ තමයි. මෙලෝ රහක් නැහැ. ඒ කියන්නේ ඕක අර උවමනා මට්ටමින් අඩු වේගනය. කොහොමද අවසානයේත් අපිට අහුවෙන්න පුළුවන් ওই සිතුවිල්ල නැහැ කියලා කියන වෙලාවටත් අපිට හඳුනා ගැනීමක් කරන්න පුළුවන්. එතකොට දැන් අපිට අවස්ථාව වෙනවා සිහිය තියෙනවා නම් අපි හඳුනාගත්ත නම් දැන් සිතුවිල්ලක මම ඉන්නේ කියලා ඒ සිතුවිල්ල තුළ තියෙන වටපිටාව තේරුම් ගත්තා නම් මොන වටපිටාවකද මම ඉන්නේ කියලා එතනම තමයි මේ දුකේ නිදහස තියෙන්නේ. අරගෙන බලන්න මදුපිටික සූත්‍රය. මජ්ක්‍ධිම නිකාය. ඉන් එහාට අපිට වෙන විශේෂ දෙයක් කරන්න නැහැ. ඔය විතර්කය කියන එක ਵਿਚාරයක් වෙන්නේ නැති තැනකට ගෙනියන්න පුළුවන්කම අපිට තියෙනවා. ඒ ආපු සිතුවිල්ල නැත්තම් ඒ පැන නගිච්ච දේ මහා විශාල විදිහට බෝ වෙන්නේ නැති දෙයක් බවට පරිවර්තනය කරන්න පුළුවන් හැකියාව අපිට තියෙනවා. ඒ ශක්තිය තියෙනවා. එහෙම එකක් කළා නම් ඉසේවන්තෝ දුක්ඛස්ස අපි අර ඇති කරගන්න දුකින් එතනම නිදහස්. හැබැයි අපි අපිත් එක්ක සාමයෙන් ඉන්න අය නෙවෙයි නම් මම පුතා අපිට උවමනාකම තියෙන මේ ලෝකේ දේවල් පාලනය කරන්නට නම් හසුරුවන්ට නම් ඔපිනියන් දෙන්න නම් මට උවමනා විදියට මගේ ක්‍රමයටම කරන්නට නම් මේ ලෝකෙ තුල ගොඩාක් ලොකු ප්‍රශ්නයක් හදනවා ඒක. කොහොම හරි ඒ අභිමතාර්ථයන් වලට යන්නමයි කල්පනා කරන්නේ. ඉන්නේ අර ප්‍රපංචයේම තමයි. ඒ තමන්ගේ අදහසට ඇලිච්ච අදහසේමයි ඉන්නේ. තමන්ගේ උවමනාකමට ඇලිච්ච ඒ දෙයට යට වෙච්ච බලාපොරොත්තු වීමයි ඉන්නේ. ඒ දෙයට යට වෙච්ච ශක්තියමයි ඉන්නේ. එයා එතකොට කතා බහ කරනවා නම් කතා බහ කරන්නේ අර හදාගත්ත ශක්තියත් එක්ක. වැඩ කටයුතු කරනවා නම් වැඩ කටයුතු කරන්නේ ඒ ශක්තියත් එක්ක. සිතවිලි හිතනවා නම් ඒ හිතන්නේත් අර ශක්තියත් එක්කම තමයි. මොකද්ද ශක්තිය? තමන්ගේ බලාපොරොත්තුවම ඉස්මතු කරගන්න උවමනා කරන විදිහේ ශක්තියක් එක්ක. මට මතකයි අපේ ඉංග්‍රීසි ආරන්නේ ඔය දානශාලාවට උඩින් ගහලා තිබ්බ බෝඩ් එකක්. නායක හඳුරෝ මමත්වයේ වැඩි කෙනා මේ ලෝකේ මහා විශාල ගැටලු සමුදායක් ඇති කරනවා වගේම මමත්වයේ අඩු කෙනා මේ ලෝකේ ලස්සන සුන්දර සොඳුරු තැන බවට පරිවර්තනය කරනවා කියන්නේ. හරියටම හරි නේද කතාව? අපි දන්නේ නැතිනම් අපිට තියෙන සිතුවිලි වල දිශා ආනතිය මොකක්ද කියලා ඒ එන සිතුවිල්ලට අපි යට වෙනවා. ඒක ප්‍රපංච බවට පරිවර්තනය කරගන්නවා. විචාර වලට ලක් කරගන්නවා. වෙන කාගේවත් නෙවෙයි මේ ප්‍රපංචයේ හෝ ਵਿਚාරයේ තණ්හාව කියන එක අපේ මූමනාවම තමයි. මේකේ ලස්සන වැඩේ තියෙන්නේ මේකයි. අපි යට වෙන්නේ මොකටද? අපිටමයි. ඔන්න ඕකයි මේකේ අමාරුව. වෙන කෙනෙක් නෙවෙයි අපිට හිතන්න මේවා කියලා දුන්නේ. වෙන කෙනෙක් හින්දා වෙච්ච ප්‍රශ්න තියෙන්න පුළුවන්. වෙන කෙනෙක් හින්දා වෙච්ච අමනාපකම් තියෙන්න පුළුවන්. වෙන කෙනෙක් හින්දා වෙච්ච බ්‍රේක්අප් තියෙන්න පුළුවන්. හිත කැඩිච්ච තියෙන්න පුළුවන්. නැත්තම් ලබාගෙනිච්ච තියෙන්න පුළුවන්. හිත හැදිච්ච තියෙන්න පුළුවන්. බලාපොරොත්තු ලැබිච්ච තියෙන්න පුළුවන්. බලාපොරොත්තු සුන් වෙච්ච තියෙන්න පුළුවන්. ඕන එකක්. අර කාඩ් කුට්ට මේ ඔක්කොම ටික ආසිකොලයට යටයි කියනවා වගේ මේ ඔක්කොම තණ්හාවට යටයි. හේතුව
අපි එකක්වත් හඳුනාගත්තේ නැතිනම් ඒවා අපිව යට කරලා දාන. අපිට තේරෙන්නේ නැහැ ওই පඹගාලේ පැටලුණාට පස්සේ මේක උනේ කොහොමද කියලා. මේකේ මුල හොයන්නේ කොහොමද කියන එක අපිට තේරෙන්නේ නැහැ. ඊට පස්සේ අපි කල්පනා කරන්න පටන් ගත්තොත් එහෙම ආපස්සට මේක මෙහෙමයි මේක මෙහෙමයි අර මෙහෙමයි මෙහෙමයි කියලා එහෙම් මෙහෙන් දාන්න ගියොත් එහෙම ඒක තවත් උගලක්මයි. තවත් ගැටයක්මයි. බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීමමයි පුතේ සතෝ වූ භික්ඛවේ විහෙරෙය්‍ය සම්පජානෝ අයං මුවම්මාකං අනුශාසනී. ඉන්නතුනේ සිහියෙන් සහ සිහි නුවණින් ඉන්න එයයි මාගේ උපදේශය. එතකොට ඔය කියන සිතුවිල්ල ගැන දැනුවත් භාවය හදාගන්න එක අපිට කරන්න. ඒ දැනුවත් භාවය හදාගත්තා නම් ඉන් එහාට අර ප්‍රපංච වෙන එක නතර වෙනවා. විතර්ක වලට ආවට කමක් නැහැ. ඕක ਵਿਚාරය වෙන එකයි අවුල තියෙන්නේ. ඉතින් බලන්න අපි අපේ ගමන තුල ජීවිතය තුල දවසකට කොයිතරම්නම් සිතුවිලි අපිට ගලාගෙන එනවද කියලා බලන්න. පොඩ්ඩක් මතක් කරලා බලන්න. අපි මේ සිතුවිලි ගලාගෙන එන විදිහ හඳුනාගන්නේ නැතුව ඒ සිතුවිලි වලට මනාපනම් මනාප හැටියට, අමනාපනම් අමනාප හැටියට තමන්ට උවමනා එපාකම් විදිහට කොච්චරනම් පැටලිලා ඉන්නවද කියලා බලන්න. එතකොට සිහිය පුරුදු කරන අය හැටියට අපිට දැන් අවස්ථාවක් තියෙනවා ඔය එන සිතුවිල්ල හඳුනාගත්තා නම් අපි මේක කරන්න පටන් ගත්තේ මේ අද ඊයේක නෙවෙයි. ඇත්තටම කියනවා නම් දැන් මේ වැඩසටහන පටන් අරගෙන අවුරුද්දක් විතර දැන්. මේ වැඩපිළිවෙලෙත් මේ දේශනා පෙළත් හැබැයිටම කියන්න ඕන මමමයි කළේ හොඳ පිළිවෙලකුත් තියෙනවා. ඉතින් මේ පිළිවෙලේ කරපු එකේ මූලිකව නම් අපිට අදහසක් තිබෙන්නේ නැහැ මේක මේ අන්තර්ජාලයට ලක් කරන්න කියලා. පස්සේ ඉතින් මහත්යාගේ මහත් පරිශ්‍රමයේ හින්දා දැන් ඒවා අන්තර්ජාලයට මුසු වෙනවා. ඒකට එතුමාට පින් දෙන්නත් ඕන. මම මේක අවස්ථාවක් කරගන්නවා ඒක ගැන මතක් කරගන්න. එහෙම ආපු ගමනක තමයි අපි මේ වෙලාවේදී මේක ගැන කතා කරන්නේ. මම හිතන්ට නාකයි භාවනාව පටන් ගන්නකොටම ඔතනින් අඩිය තියනවා කියලා. ඒව වැරදි. මම ගොඩක් වෙලාවට මතක් කරන එකක් තමයි අවසානය ආරම්භය කරගන්න හොඳ නැහැ. ඉලක්කය ආරම්භය කරගන්න හොඳ නැහැ. ඉලක්කය කියලා කියන්නේ ඉලක්කය. ඉස්සෙල්ලාම අපි මේකට එන්න පටන් ගත්තේ වර්තමානයේ කියන්නේ මොකද්ද කියන එක ගැන තේරුම් අරගෙන. සක්මනට හරි අපේ ශරීරයට හරි හිත එනවද හිත ගන්න ඕනද කියන එක ගැන ඉගෙනගෙන. සක්මන් භාවනාවල් කරලා පරයන්කයට ගිහිල්ලා මං එහෙම තමයි චුට්ට මේකට ආවේ. හිත දුවනවනම් හිත දුවන්ට අවසර දීලා. ඊට පස්සේ හිත අරගෙන ආවා ශරීරයට. හිත එන්නේ නැත්තම් අරගෙන ආවා. කොහොම කරලා තමයි අපි මේ කියන තැනට අද ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ඔය කියාපු කාරණා අර ආනාපාන සති සූත්‍රය තුල තියෙන කාරණා 16ම සාකච්ඡා කරලා අවසාන වෙලා බලනකොට අපි ඉන්නේ හිටපු තැනම තමයි. ඒක තමයි මේ ධර්මයේ තියෙන හරිම ලස්සනම තැන. මොකද අපි හිතනවා මේ ගමන තුල අපිට ස්තර හම්බ වෙනවා, මට්ටම් හම්බ වෙනවා, කුසලාන හම්බ වෙනවා, තනතුරු නම්බුනාම හම්බ වෙනවා කියලා. ඒ මොකක්වත් නැත. ඒ වගේ එකක්වත් විද්‍යාමාන නොවේ. එතකොට මේ සාකච්ඡාව තුළ මේ කතා බහ කරපු කාරණා ටික ඔයත්ෝ සිද්ධියට ලක් කළා නම් ප්‍රායෝගිකව අත්හදා බැලුවා නම් ක්‍රියාත්මක කළා නම් දැන් මේ කියන දේවල් වලදී තේරෙවි එදා සිතුවිල්ලට මෙන්න මේක තමයි අපිට කරගන්න ඕනකම තියෙන්නේ කියලා. නමුත් එදා අපේ හිතේ මේක කරන්න පුළුවන් වෙන තරමේ ඉවසීමක් තිබ්බේ නැහැ.
දැන් අපිට සිතුවිල්ල දිහා බලාගෙන ඉන්න පුළුවන් ඉවසීමක් තියෙනවා. ඕකටයි සමතේ කියලා කියන්නේ. ඕකටයි සමාධිය කියලා කියන්නේ. ඒව තියෙන්න ඕන. ඒත් එක්ක තමයි අපිට මේක තියෙන බව තේරෙන්නේ. මේකත් එක්ක මේ ගනුදෙනුව කරන්නේ කොහොමද කියන එක තේරෙන්නේ. එහෙම වුණාම ධර්මයේ මෙන්න මෙහෙම ලස්සන ගාතාවක් තියෙනවා මම හරිම කැමති එකක්. සන්ත වාචා සන්ත මානසා සන්තං තේසං ගතං සිතං ඔක්කිත චක්කුමිත භානී සාදිසා සමනාමම. මේක අර නිධාන කතාව ඇත්ත දන්නව ඇති. ඔය කාර් කුමාරිකාවක් විවාහ පාත්‍ර වෙලා වෙන කොහටද ගියා. අන්න තීර්ථකයෝ ගාවටද කොහෙද? ඒගොල්ලෝ රහතන් වහන්සේලා වගේ කියලා කට්ටියකට දන් දෙනවා. මෙයා ගිහිල්ලා බලනකොට නිගණ්ඨවරයලක්ලු කියන්නේ හෙළුවෙන් ඉන්න අය ඇඳුම් නැහැ. ඉතින් ඒගොල්ලන්ට රහතන් වහන්සේලා කියලා වන්දනා කරන්න කිව්වම මෙයා බෑ කියලා ඇවිල්ලා. මහා මණ්ඩි මේකට පුරණ වුණා එලවන්න කියලා තමයි ගියේ ලේලිව. ඊට පස්සේ ලේලි කියනවා නෑ මම දන්න උත්මයෝ ඉන්නවා මේ ලෝකේ. පිරිසක් ඉන්නවා. ආනා කියපම් බලන්න ඔබ දන්න මොකද කියලා. අන්න එතකොට තමයි කිව්වේ ශාන්ත වචන තියෙන ශාන්ත මනසක් තියෙන කතා බහ කළත් ඇවිද්දත් වැඩ කටයුතු කරත් සාන්ත දාන්තයි ඔක්කිත චක්කුමිත භානී නිරන්තරයෙන්ම ඇස් පහලට හෙවිලා තියෙනවා බොහොම මිත්‍රශීලීව කතා බහ කරනවා මෛත්‍රියෙන් යුක්තව ඒ වගේ අය තමයි මම සලකන්නේ මම දන්න උත්තම. එතකොට බලන්න දැන් මේ කියන වැඩපිළිවෙල තුලින් අපිව යොමු වෙනව නේද අර වගේ වැඩපිළිවෙලකට. මොකද අපේ හිත ඇතුලේ දැන් ඉවසීමේ ලක්ෂණ මතුවලා තියෙනවා. ඉවසීම කියලා කියන්නේ මේ කියන හිතේ තැම්පත්කම, ශාන්ත භාවය. එතකොට ඒ දේවල් එක තමයි අර විපස්සනාව කියන දේ එහෙම නැතිනම් මේ කියන සිතුවිල්ලේ ඇතිවීම පැවතීම නැතිවීම එහෙම නැතිනම් තියෙන ස්වභාවය තණ්හාව ඒකට සම්බන්ධ වෙලා තියෙන විදිහ තණ්හාවට යට වෙන විදිහ කියන ඕනම දෙයක් අපි තේරුම් ගන්න පටන් ගන්න. එහෙම නැත්නම් ඒ සිතුවිල්ලේ තියෙන සංඝටක ඒ හැම එකක්ම අපි තේරුම් ගන්න පටන් අරගෙන තියෙන්නේ අර ඉවසීම හන්ද. අර ඉවසීම කියලා කියන හිතේ තැම්පත්කම හන්ද. එතකොට ඒ යොමු වෙන මාර්ගයටයි සතිපට්ඨානය කියලා කියන්නේ. එහෙන් බලනකොට පින්නතුනේ බුදුරජාණන් වහන්සේගේ අර සූත්‍රය දැන් අපිට ඇත්ත කියලා විශ්වාස කරන්න පුළුවන් නේද? මොකද්ද සූත්‍රය? මේ දහමට මුලින්ම එන කෙනාට මොකද්ද දෙන උපදේශය කියලා අහනකොට තථාගතයන් වහන්සේ දේශනා කරනවා ඒ අයට සතර සතිපට්ඨානය වඩන්ට කියනවා. කියලා ඊළඟට අහනවා. එතකොට මේ දහමට ආපු අයට මොකද කියන්නේ? ඒගොල්ලන්ටත් සතර සතිපට්ඨානය වඩන්ට කියනවා. එහෙමනම් මේක ද මාර්ගඵල ලබා ගන්න අයට දැන් මේකේ මාර්ගඵලත් වර්ග හතරක් තියෙනවනේ. සතර සතිපට්ඨානය වඩන්ට කියනවා. එහෙමනම් ඉතින් මේ ගමන අවසාන කරපු රහතන් වහන්සේලාට සතර සතිපට්ඨානය වඩන්ට කියනවා. දැන් අපිට තේරෙනව නේද මේ ගමන තුල අපි මේ භාවනාව ගැන කතා කරපු මුල්ම කාලෙත් අපි වඩන්ට ඕන සතර සතිපට්ඨානෙම තමයි. හැබැයි අද කාලේ මේ සතිපට්ඨානෙ මේ වෙනකොට සතිපට්ඨානය ගැන තියෙන අදහස හෝ දර්ශනය නෙවෙයි නේද ඒ කාලේ තිබ්බේ. නමුත් අපි දැනටත් වඩන්නේ සතර සතිපට්ඨානෙම තමයි. වෙන මොකක්වත්ම නැහැ. සිතවිලි දිහා බලනවා, කය දිහා බලනවා, වේදනා දිහා බලනවා, සිද්ධ වෙන දේවල් දිහා බලනවා, ਉਹ තේරුම් ගන්නවා. එච්චරයි. ඒ වුණාට දැන් දකින්න බැල්මේ ගැඹුරක් තියෙනවා. දකින්න එක දේ වුණාට. ඒකට දැන් අපිට කියන්න පුළුවන් ඇත්තටම අර සූත්‍රයේ තියෙන හැටියට ඔව් එහෙම එකක් වෙන්න පුළුවන් මේක කියලා. හරිද? මම මේ කාටවත් මාර්ගඵල දෙනව නෙවෙයි. එහෙම එකක් මම දන්නේ නැහැ දෙන්නත්. නමුත් මම මේ කියන්නේ සූත්‍රයේ තියෙන කාරණා හරි කියන එක. ඒව අපිට දැන් ඇත්ත කියලා තේරෙන පටන් ගන්න තියෙනවා.
ඒ කාලේ අපි සද්ධාවෙන් විතරක් පිළිගත්තේව දැන් අපි ස්පර්ශ කරලා පිළිගන්න පටන් අරගන්න කියලා. අන්න එහෙම අවස්ථාවක් තමයි පින්නතුනි අපිට සතිපට්ඨානයෙන් හම්බ වෙන මේ සම්පජඤ්ඤ තුලින් අරගෙන යන්නේ. ඇත්තම කියනවා නම් මේ වෙනකොට අපි කතා කරන්නේ චිත්තානුපස්සනාව සහ ධම්මානුපස්සනාව කියන ඒ වගේ කොටස් වලට ගිහිලා තියෙනවා. එතකොට දොර හැදුනේ කොහෙන්ද? සම්පජඤ්ඤ. වෙන කොහෙන්වත් නෙවෙයි. දැන් එතකොට අද දවසේදී මේ කතා බහ කරපු කොටසත් එක්ක බලන්න සාරාංශයක් වගේ ගත්තොත් එහෙම අපිට එක සිතුවිල්ලක් හිතෙනකොට ඒ හිතෙන තැනින් නතර කරගන්නත් පුළුවන්. හෝ හිතෙන්න කලින් නතර කරගන්නත් පුළුවන්. සිතුවිල්ල එන්න කලින් නතර කරගන්නත් පුළුවන්. ඒක ස්පර්ශ වෙච්ච ගමන්ම නතර කරගන්නත් පුළුවන්. මදුබින්දික සූත්‍රයේ සාක්ෂි තියෙනවා අපිට. එතකොට මේ ගමන පුරුදු කරගෙන යනකොට තේරෙන්න ගනීවි ඔය ඇහැට දැකපු රූපය හඳුනාගෙන ඒ කියන මතක සංඥාවල් ටික ඇති කරගෙන එව්වාගෙන් විතර්ක හදාගෙන ඒවා විචාර බවට පරිවර්තනය කර කර නැවත නැවත කල්පනා කර කර ප්‍රාර්ථනා කර කර බලාපොරොත්තු හදාගෙන යන හින්දා තමයි මම මේ දුක ඇති කරගන්නේ කියන එක තේරුණා නම් කරන්ට තියෙන්නේ මොකද්ද? ඒ දුක ඇති නොවන විදිහට වැඩපිළිවෙල පුරුදු කරන එක තමයි. එතකොට බලන්න සතිපට්ඨාන සූත්‍රයේ සම්පජඤ්ඤ කොටසේ අර ඉගැන්වෙන ඉදිරියේ බලනකොට පිටිපස්සු බලනකොට සිහියෙන් කරනවා. එදි පෙරළි අඳිනකොට සිහියෙන් කරනවා. කෑම බීම කනකොට සිහියෙන් කරනවා. දිය පානය කරනකොට ආහාර රස විඳිනකොට සිහියෙන් කරනවා. ගමන් බිමන් යනකොට හිටගෙන ඉන්නකොට සිහියෙන් කරනවා. කතා බහ කරනකොට නිහඬව ඉන්නකොට සිහියෙන් කරනවා. මල මුත්‍ර පහ කරනකොට සැතපෙනකොට සිහියෙන් කරනවා. අපිට එතකොට ඉතුරු එච්චරයි නේද? වෙන මොකක්වත්ම දෙයක් මෙතන කරන්න නැහැ. මේවා ගැන හිතන්න පටන් ගත්තොත් ඔව්වා වැටෙනවා ධම්ම විතක්ක වලට. අයින් කරන්න අමාරුම විතර්ක වලින් එකක්. අරගෙන බලන්න අංගුත්තර නිකායේ 3 සූත්‍ර. සතිපට්ඨානය තුලින් අපිට හම්බ වෙනවා කායික සහ මානසික කියන දෙපැත්තෙම නිදහස. එතකොට මේ නිදහස අහුරන කාරණාවක් අපිට හම්බ වුණා සම්පජඤ්ඤයෙන් සිටවිල්ල කියලා. අද දවසේදී කතා කරේ මේ සිටවිල්ල අපි මේ පඹගාලේ ගැට ගහන්නේ කොහොමද කියලා. වගේම ඒ පඹගාලේ ගැට ගහන ස්වરૂපයෙන් නිදහස් වෙන්නේ කොහොමද කියලා. එන්න මොකක්වත්ම නෙවෙයි තියෙන්නේ සිද්ධ වෙන දේ මොකද්ද කියලා තේරුම් ගැනීමම විතරයි. එතනින් එහාට ප්‍රශ්නේ විසඳලා යනවා. ඔය විවටෝ විරෝචති නෝ පටිච්චන්නෝ කියලා කියනවා මේ ධර්මයේ තියෙන ලක්ෂණයක් හැටියට. මම පහුගිය වතාවකත් ඒ ගාථාව ඉදිරියට ගත්තා. ඔය අන්‍ය තීර්ථකයන්ගේ ආගම් ගැන කියනවා කාරණා තුනක් කියනවා. විවෘත වුණාම ඒක කිසි අගයක් නැතිනවා කියලා. කොහොම නමුත් මම අද ගන්නම් ඔය අන්‍ය තීර්ථකයන්ගේ කතාව විතරක්. ඒ අනිත් ආගම් අරගෙන බලන්නකො. ඒවා විවෘත කරගන්නකොට ඒ වගේ හරයක් නැහැ කියලා තේරෙන පටන් ගන්නවා. උඩ තියෙන පේළියට යට තියෙන පේළියේ තියෙන කතාව අහසට පොළොවගේ කිසි සම්බන්ධයක් නැහැ. හැබැයි බුද්ධ ශාසනයේ තියෙන වෙනස ඒකයි. මේ දේ විවෘත කරගන්න තමයි බබලන්නේ. වෙන තාගම් වලදී ලෝකයාව යොමු කරනවා නොදන්න බලවේගයකට ඒගොල්ලන්ගේ භාරකාරත්වයේ දීලා එක්ක ග්‍රහලෝක වලට භාරකාරත්වයේ දීලා තමන්ව පාලනය කරන්න පරිපාලනය කරන්න කියලා තමන්ගේ අයිතිය දියාගන්න කියලා. නමුත් බුද්ධ ශාසනයේදී අපිට අපේ ජීවිතය ආපහු හම්බ වෙනවා. අපිව අපේම දූපත බවට බුදුහාමුදුරුවෝ පරිවර්තනය කරනවා. ආන් ඒක කරන්නේ මාතේ අපක්ෂපාතී නිරීක්ෂණය කියලා කියන සතිපට්ඨානය තුලින්. ඉතින් අද අපි මේ කතා කරේ අපේ මේ සතිපට්ඨානයට
සිතුවිල්ල කියන දේ ගොනු කරගත්තොත් ඒ සිතුවිල්ල අපි වරගෙන යන අර ප්‍රපංච කියලා කියන නැවත නැවත හිතන්න නැවත නැවත කල්පනා කරන්න ඒ සිතුවිලි බෝ කරන්න අපිව ගෙනියන මේ මට්ටමට නොයා හිත නතර කරගන්නේ කොහොමද කියන එක ගැනයි අද මේ කතා කරේ කල්පනා කරේ ඒක ගැන කියන්නයි. ඕක කරගන්න බැරි වෙච්ච හන්දා තමයි අපි ගාව තියෙන අදහස් මුදුන් පමුණවා ගන්නට මොන જાතියින් හරි වැඩ කරන්නේ. ඔයත් ගිය සතිය ඇතුළතදී කරපු වැඩ පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. Tamanට කරගන්න බැරි දේවල් අනු හරහා හරි කරන්න උත්සාහ කරපු අවස්ථාවල් ඇති වුණ තරම්. මොන જાතියින් හරි හොඳ හෝ වේවා නරක හෝ වේවා දෙකම එකයි. ඒ ඔක්කොම උනේ ඔය කියන සිතුවිල්ලට යට වෙච්ච හින්දා නේද කියන එක ගැන ටිකක් තේරුම් ගන්න බලමු. ඒ ටික ස්පර්ශ කරා නම් පින්නතුනේ ඔය ප්‍රපංචකරණයෙන් නිදහස් වෙලා අපිට දුකක් හදාගන්නේ නැති තැනක නවතින්න පුළුවන් වෙයි. වැඩේ තියෙන්නේ මේකයි. අපි සිතුවිලි හිතපුවාම ඕවා වචී සංකාර. වචී සංකාර කියලා කියන්නේ ඕවා වචන බවට පරිවර්තනය කරන්න ඕන. අපි ඉතින් තනියෙන් කතා කරන අය නෙවෙයිනේ. අද කාලේ නම් ඉතින් ෆෝන් එකක් හරි කනේ තියාගෙන තනියෙන් කතා කරනවා. ඒ වුණත් ඒකත් ඉතින් අහගෙන ඉන්න කෙනෙකුත් ඉන්නවනේ. එතකොට අපේ තියෙන සංඛාර වලින් අපේ තියෙන අදහස් වලින් අනිත් කෙනාගේ හිත් පවා දූෂණය වෙන්න පුළුවන්. අන්න ඒකයි මේකේ තියෙන වැරද්ද. ඒ හිත් දූෂණය වෙන තැනට ආහම තමයි කියන්නේ නීවරණ කියලා. නීවරණ වැහෙනවා කියලා. ඒ වෙලාවට තේරෙන්නේ හොඳ හෝ වේවා නරක හෝ වේවා කියන එකක්වත් තේරෙන්නේ නැහැ. මොකද තමන් යට වෙලා ඉන්නේ තමන්ගේම මතයට. ඕකට කියනවා මම ආයනේ කියලා. ඔය ඔක්කොම කලබගෑනි ටික දකින තේරුම් ගන්න ස්පර්ශ කරන අවස්ථාවට කියනවා අපක්ෂපාතී නිරීක්ෂණය හෙවත් සතිමත් බව වැඩි වීම කියලා. ඉතින් ආන්ගේ කියන කාරණාවයි අද මට ඔයයන්ගේ හිතේ තියන්න ඕනකම තිබුණේ. මොකද මේ සිතුවිල්ල කියන එකට අපි සංසාරිකව ගොඩාක් යට වෙලා තියෙනවා. ගොඩක් කරදර හදා ගන්නවා. මමත් ඇත්තටම කියනවා නම් මහාන වෙන්න ප්‍රධාන එක හේතුවක් ඕක. හිතන එක මල්ලම කරදරයක් වෙලා තිබුණා. ඒකට මොකද්ද ගන්න තීරණය කියන එක තේරුනේ නැහැ. මං හිතනවා අපිට පොඩි පොටක් කියලා එකක් ලැබිලා තියෙනවා කියලා සතිපට්ඨානෙ හින්දා. ඉතින් ඒක එලෙසම වේවා කියලා මම බලාපොරොත්තු වෙනවා. අතිශයම් සිල් දිනාටම අද දවසේ මේ කියලා දුන්න කාරණාවලුත් තමන්ගේ භාවනා ගමන ඉදිරියට දියුණු කරගෙන යන්න සංසාර දුකෙන් නිදහස් වෙන්නම උපකාරක ධර්මයක්ම වේවා කියලා මම අනුමෝදනා කරනවා. සිල් දිනාටම තිබුණ සරණයි. අන්දමයන් ධම්මකථාය සාදුකං දදාමසේ සාදු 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 අනුමෝදාමි